මෙදම අවත එක්කතකින් ආශාව හා ඉන්ද්‍රියයන් පිනවීමද අනික්කතින් බිය හා පිළිකුලද පවතින ද්විත්ව මාර්ගය ඔස්සේ යාම බුදුන් වහන්සේ අනුමත නොකරනසේක සතුට ගැන හුදෙක් අවධානයෙන් සිටින්න යනුවෙන් උගන්වා දෙනසේක ද්වේෂය බිය අතෘප්තිමත් භාවය යෝගීන්ගේ මාර්ගය නොව හුදෙක් පුහුදුන් මිනිසුන්ගේ මාර්ගයයි ශාන්ත භාවය ලැබූ පුද්ගලයා වම් පසෙහි වූ තදින් අල්ලා ගැනීමත් දකුණු පසෙහි වූ බිය හා පිළිකුලත් අත්හැර දමමින් නිවැරදි පුහුණුව නැමැති මැද මාවතේ ගමන් කරයි පුහුණු වීමේ මාවතට පිවිසීම සඳහා යොමුවන අය මේ මැද මාවත ඔස්සේ ආ යුතුයි සතුට හා වේදනාව ගැන මගේ කැමැත්තක් නැත මම ඒවා අත්හැර දමමි නමුත් මුලදී එය අපහසු වෙයි එය දෙපැත්තකින් පාපහර ලැබමින් සිටීම බඳුය ගවයාගේ ගෙලබැඳි මිනි ගෙඩියක් සේයින් නොයසේනම් ඔල්ලෝසු බට්ටකු මෙන් ඒ පහරවලින් අප ඉදිරියටත් යලි ආපස්සටත් විසිකර දමනු ලබයි බුදුන් වහන්සේගේ ප්‍රථම දේශනයේදී මේ අන්ත දෙක ගැන දේශනා කරන ලද්දේ ඇලීම රඳා පවතිනුයේ මේවා තුල නිසාය සතුට කෙරෙහි බැඳි ආශාව එක්පසකින් පහර දෙන අතර දුක හා අසතුට අනික් පසින් පහර දෙයි අපට මේ දෙක නිරන්තරයෙන් හිරිහැර පමුණුවයි නමුත් මැදමාවතේ ගමන් කරන ඔබ මේ දෙකම ඉවතලා සිටින්නේහිය මේ අන්තයන් ලුහු බැඳ යන විටදී තරහක් ඇති වූ විට පහර දීමද සිත්ගන්න දෙයක් දුටු විට එය වැළඳ ගැනීමද කිසි ඉවසීමකින් හෝ විඳ දරා ගැනීමකින් හෝ තොරව ඔබ කරන්නේහිය ඔබට එය නොපෙනේද තව කොතරම් දිගු කලක් මේ උගුලට අසු වෙමින් ඔබ සිටින්නේහිද මේ ගැන සලකා බලන්න ඔබ යමකට කැමැති විට ඒ කැමැත්ත හටගත් වහාම ඒ පසුපස දිව යන්නේහිය නමුත් එය හුදෙක් ඔබ කැඳවාගෙන යනු ලබන්නේ දුක සොයාගෙන ආශාවෙන් පිරි මේ මනස සැබවින්ම ශූරය එය ඊළඟට ඔබ කොතැනකට කැඳවාගෙන යනු ලබයිද බුදුන් වහන්සේ දේශනා කොට වදාරනුයේ මෙම අන්තයන් අත්හැර දමන ලෙසය නිවැරදි පුහුණුවේ මාර්ගයත් ඉපදීමෙන් හා පැවැත්මෙන් ඉවත්වීම සඳහා ඇති මාර්ගයත් මෙයම වෙයි මේ තුල සතුට හෝ වේදනාව යහපත හෝ නපුර නොපවති ඛේදයකි තෘෂ්ණාවෙන් සපිරි මිනිස් සමූහයා හුදෙක් ප්‍රීතියම ලබා ගැනීම සඳහා වෑයම් කරති එසේම මැද මාවත නිරතුරුව මගහරිති ඔහු තථාගතයන් වහන්සේගේත් සත්‍ය ගවේෂකයාගේත් මාර්ගය නොදකිති ඉපදීමට හා පැවැත්මටත් සතුට හා දුකටත් යහපත හා නපුරටත් ඇලීගෙන මෙම මැද මාවතේ ගමන් නොකරන්නාට ප්‍රඥාවන්තයෙකු වීමටවත් විමුක්තිය දැක ගැනීමටවත් නොහැකිය උද්දාම වීමත් කනස්සල්ලටපත් වීමත් යන මේ දෙකින් නිසසල වූ ශාන්ත භාවයේ හා පිරිසිදු අවධානයේ මාවත වන අපේ මාර්ගය ඍජුය ඔබේ හදවතද ඉබඳුනම් ඔබේ මඟ පෙන්වීම සඳහා අන්‍යයන් විචාරීම නවත්වා දමන්න හදවත නොයසේනම් මනස නොඇලී ඇති විට එය යථා ස්වභාවයට අනුව පවතින බව ඔබ දකින්නේහිය නොයෙක් සිතිවිලි හා හැඟීම් නිසා එහි යථා ස්වභාවය
කැළඹෙන විට මායාවන් මැවෙන සිතිවිලි නිර්මාණ ක්‍රියාවලිය ආරම්භ වෙයි. මෙම ක්‍රියාවලිය තුලින් බැලීමට ඉගෙන ගන්න. යථා ස්වභාවය කැළඹුණු මනස නිවැරදි පුහුණු වීමේ මාර්ගයෙන් ඉවත් වී ඉන්ද්‍රියයන් පිනවීම හෝ පිළිකුල් බව වැනි අන්තයන්ට යොමු වී ඒ තුලින් තවත් වැඩි වැඩියෙන් සිතිවිලි නිර්මාණයන් බිහි කර ගනි. ඔබේ මනස තුල පහළවන්නේ හොඳ හෝ නරක පමණකි. ඔබේ මුළු ජීවිත කාලය තුල මේ එකම විෂය හදාරමින් මනස ගැන බලා සිටින්නේ හිනම් ඒ කිසිදාක ඔබට එපා නොවන බවට මම සහතික වෙමි.